හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකේ මම ඔයාලට කරලා පෙන්නන්න යන්නේ අර්ථාපල් වලින් කොහොමද අපේ හැම පැහැපත් කරගන්නේ කියලා. ඉතින් අර්ථාපල් කියන්නේ ඕනම මුළුතැන්ගේක ඉතාමත්ම පහසුවෙන් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍යයක්. ඉතින් මේ අර්ථාපල් එකතු කරලා අපේ හැම ගොඩක් පැහැපත් කරගන්න පුළුවන් කිසිම හැමට ආසාත්මිකතාවයක් එකතු වෙන්නේ නැතුව. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මෙන්න මේ අර්ථාපල් එකතු කරගෙන කොහොමද හොඳ ෆේස් පැක් එකක් හදන්නේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ දේ කරන්නේ කියලා. අර්ථාපල් වල අන්තර්ගත වෙන විටමින් C හින්දා තමයි මේ ගොඩක් ප්‍රයෝජන අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම අපේ හැම පැහැපත් කරන්න, ඒත් එකම අපේ හැමේ පිග්මන්ටේෂන් තත්ත්වයන් තියෙනවා නම් අන්න ඒව සුවපත් කරන්න, ඒත් එකම අපේ හැමේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරන්න, අපේ හැමේ ඉලාස්ටිසිටි එක වැඩි කරන්න, අපේ හැමට පෝෂණයක් එකතු කරන්න මෙවැනි ගොඩාක් ලොකු කාර්යයන් ටිකක් මෙන්න මේ හරහා වෙනවා. ඒත් එක්කම අපේ හැම අවුවෙන් පිලිසිලා තියෙනවා නම් අපේ හැම නැවතත් යථා තත්ත්වයටපත් කරන්නත් මෙන්න මේ අර්ථාපල් අපිට උදව් වෙනවා. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ ෆේස් පැක් එක හදාගන්නේ කියලා. මේ මාස්ක් එක සඳහා මම පාවිච්චි කරන්නේ බියුටි ස්කින් එකේ එන පොටේටෝ පවුඩර් එක. ඉතින් ඕගොල්ලන්ට සාමාන්‍ය අර්ථාපල් ගෙඩියක් අරගෙන පොඩි කරලා පේස්ට් එකක් හදා ගන්නත් පුළුවන්. මේකෙන් සාමාන්‍යයෙන් තේ හැන්දක ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. මොකද වතුර දාන මේක ඩබල් වොලියුම් වෙන නිසා. ඊළඟට මේකට මම එකතු කරගන්නවා ලෝරා බ්‍රෑන්ඩ් එකේ එන බී හනි එක. මම ගොඩාක් ෆේස් මාස්ක් වලට එකතු කරන බී හනි එකක් මේ. ඉතින් මේකෙනොත් තේ හැන්දක ප්‍රමාණයක් මම මේ මාස්ක් එකට එකතු කරනවා. මීපැණි සාමාන්‍යයෙන් අපේ හැම තෙතමනය දෙන්න ඒත් එක්කම පෝෂණය එකතු කරන්න අපිට උදව් වෙනවා. ඉතින් මේ දවස්වල චුට්ටක් ඇක්නි තියෙන නිසා මම මේකට වයිල්ඩ් ටියුමරික් ටිකක් එකතු කරගන්නවා. ඒක ලෝරා කියන බ්‍රෑන්ඩ් එකේම එන වයිල්ඩ් ටියුමරික් එකක් තමයි පාවිච්චි කරන්නේ. හැබැයි ඔයාගේ හැම ගොඩක් සංවේදී නම් මේක පාවිච්චි කරන්න නැතුව ඉන්නත් පුළුවන්. ඊට පස්සේ රෝස් වෝටර් එකතු කරලා තමයි මේක මම දිය කරගන්නේ. බියුටි ස්කින් එකේම එන රෝස් වෝටර් එක තමයි මම අද පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ රෝස් වෝටර් එකතු කරලා මේ මාස්ක් එක පදමට හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ආකාරයෙන් මේ මාස්ක් එක හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. සැරින් සැරේ රෝස් වෝටර් දාලා මෙන්න මේ විදිහට ටිකක් දියාරු පදමකට තමයි මේක හදා ගන්න ඕනේ. මොකද නැත්තම් අපේ හැමේ මේක ආලේප කරන්න ගියාමත් අපහසු වෙනවා. ඊටත් අමතරව මේ මාස්ක් එකේ හරි ප්‍රතිඵල ගන්න අමාරු වෙනවා මේ පදමට තිබ්බේ නැත්තම්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆේස් පැක් එක. දැන් මම හොඳින් හැම පිරිසුදු කරලා තියෙන්නේ. ඉතින් මේ පිරිසුදු කරගත්ත හැම මත මේ ෆේස් මාස්ක් එකක් දැන් අපි ඇප්ලයි කරනවා. ඉතින් දැන් මෙහෙම ආලේප කරගත්ත ෆේස් මාස්ක් එක මම මගේ මූණේ මිනිත්තු 20ක් තියෙනට හරිනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මිනිත්තු 20කට පස්සේ හොඳටම ෆේස් මාස්ක් එක ඩ්‍රයි වෙලා තියෙන්නේ. ඉතින් මම වොෂ් කරගෙන එන්නම් ඔයගොල්ලන්ට මේකේ ප්‍රතිඵල කියන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ ස්කින් එක වොෂ් කරගෙන ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැනටමත් හැම හොඳට ග්ලෝ වෙලා තියෙනවා. ඒකම ලස්සන කහ පාට ටෝන් එකක් හැමට එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ෆේස් පැක් එක ඇත්තටම මුහුණට විතරක්ම නෙවෙයි ඔයාලට පුළුවන් ඔයාගේ බෙල්ල ප්‍රදේශය අඳුර වෙලා තියෙනවා නම් ඒ සඳහා නැත්තම් කිහිලි දෙක අඳුර වෙලා තියෙනවා නම් ඒ සඳහා ඉකිලි ප්‍රදේශයන් වලට වැලමිටට ශරීරයේ ඕනම ස්ථානයක මේක බොඩි පැක් එකක් විදිහටත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඔයාගේ හැම ගොඩක් සංවේදී නම් කහ මේ සඳහා එකතු කරන්න එපා. මොකද සමහර අයට කහ ෆේස් පැක් එකකට එකතු කරාම චුට්ටක් දැවිල්ල ගතියක් එන්න පුළුවන්. ඒ සඳහා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කඩලපිටි. කඩලපිටි කියන්නේ ඇත්තටම අපේ හැම පැහැපත් කරන්න එකතු කරගන්න පුළුවන් ඉතාමත්ම හොඳ අමුද්‍රව්‍යයක්. ඉතින් මේ හැමදේම එකතු කරලා ඔයාලට පුළුවන් ෆේස් පැක් එකක් හදාගෙන මේ වගේ හොඳ ප්‍රතිඵල ලබා ගන්න.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලාත් හිතෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරන්න. එහෙනම් ඉක්මනටම හම්බෙමු. bye.